ආය යාළුවනේ කොහමද මම අද ඇවිල්ලා ඉන්නේ Shiraito කියලා ඇල්ලක් බලන්න යන්න. ඒ ඇල්ලේ 아무තු විශේෂයක් තියෙනවා. මේ කොරෝනා අස්සේ පොඩි ඇල්ලක් බලන්න යන්න කියලා තමයි හිතුවේ. අපි ගිහින් බලමු අද ගමන කොහොම වෙයිද කියලා. ඔය ඉස්සරහින් එන කෝච්චියේ තමයි නැගලා ඉස්ලාම් පුජි ස්ටේෂන් එකට යන්න ඕනේ. ඒ පුජි ස්ටේෂන් එකේ මගේ තව යාළුවෝ වගේක් ඉන්නවා. ඒ යාළුවොත් එක්ක එකතු වෙලා අපි ඇල්ල බලන්න යමු අද. අපි ඉන්නේ Shiraito කියලා ඇල්ලක් ගාව. මේ ඇල්ලේ තියෙන විශේෂත්වය තමයි මේ ඇල්ලේ මේ හැම පැත්තෙම වතුර ගලා බසිනවා. ඒකයි මිනිස් මෙතන එක්තරාටම ප්‍රසිද්ධ වෙලා තියෙන්නේ. ඔකට බලා ගන්න පුළුවන් මේ ඇල්ලේ තියෙන විශේෂත්වය. අපි තව පොඩ්ඩක් ඉස්සරහට ගිහින් බලමු කොහොමද මේ ඇල්ලේ තවත් සුන්දරත්වය කියලා. ඉන්නවා කොහොමද මාරේ වීඩියෝ එකක් ගන්නෙ හරියට මැල්ලේ සුන්දරත්වය බලා ගන්න පුළුවන් මෙතන ඉඳලා